මේ වැඩේ කරන්න කලින් ඉස්සෙල්ලාම ඔයාලා මෙන්න මේ Pixel app කියන app එකයි මෙන්න මේ PixArt කියන app එකයි ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා ගොඩක් ලේසියෙන් මේ app දෙක ඉන්ස්ටෝල් කරගන්න. එහෙම නැත්නම් මම ඔයාලට පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් ගියත් මේ app දෙක download කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම මේ Pixel app කියන app එක open කරගන්න. මම මෙන්න මේ විදිහට මේ app එක open කරගන්නවා. ओपन करते पास वाले मेन मे विधि मे अपे बलागन पुलवांगे इतनी इसला वाला करें मेन मे उड़ती डोटू क्लिक कर ला मेतन मे इमेज सैज की इट पास वाला मे हईट की मेन मेग यदा हईसी मेन मे विधि मेतन यदा हईसी टाइप कल इट पास वाला मेन मे ओके टाने हर इट पास वाला मे न्यू टेक्स्ट की मेन मे विधर इंकल दागण इट पास वाले पल्ले डिस्क्रिप्शन लिंक तीन डाउनलोड मटेरियल लिंक थिंग एक वाले पुलवा मम्मी एड कर हेम पी एच मे एड कर हेम इमेज डाउनलोड कर थिंग वाले करना इमेज डाउनलोड कर इमेज दिखा तीन थिंग एग डाउनलोड कर मम्मी कीलिए विद्युत मेक एड कर इट पास वाले करना मेन मेकटे आने मेन मेतना इकटे आने इट पास वाले मेतन पेन इंपोर्ट के लाख थी वाला मेन मेकटे आने मेकट गि वाला गैलरी ओपन होना इतनी मेतन वाला मंगल पल्ले डिस्क्रिप्शन दिन इमेज डाउनलोड कर ला मेतन एड कर मम्मी मे मेरे इमेज एड कर हर इट पास वाले मेतन पेन मेन मेक मे मेरे टच कर लाइट पास वाले मेतन पेन सैज की लगती है मेन मेतन मेकट गि वाला मेक मेन मेरे अडम कर इट पास वाला मेन मेतन आने मेकट की हिला मेक मेन मे मेरे लोकर गए तवदी वाल दिन मैं कलिंग दाल दिब मुखप आटे का मुखप डिजाइन करना वीडियो का थिंग एके मैं पावित पीएनजे मम हदागत के गूगल के कार्टून फोटोस डाउनलोड कर ला एक बैकग्राउंड रिमूव कर ला इट पास टेक्स्ट एड कर ला वेन मम हद पीएनजे मे अद मग वाले एड कर मेकट पावित करने मम हदागत थिंग मम मुखप डिजाइन पावित कर गुडकाय अरगने अलगे वगे हदल दाल दिब इक मम हद पीएनजे अरगने यागे वगे वीडियो हदल दाल दिब थिंग मंकी आने हेमना करपा वाले दरान अनी वाले कॉपी कर मम तनिता वीडियो बल इवे अदास मंग तीन दे कॉपी कर मुखद मंगे पीएनजी हदन गुडकिलता मे पीएनजी हदन मंगे तन पैद आगिया मुखद मे बैकग्राउंड रिमूव कर मे सैज इवे गुडदे वाले करना दीना थिंग इट पास मंग वाले लेसिन विद्यार मे विद्य पीएनजी की वितरा थी हेम करदी एक अरगना विनक पावित करना आप हेम हेम तीन अभी अमार हदपूद तवाकिन पावित करना आप कवर क्षमत है थिंग वाल मंकी वगैदे वाले करें मेक पावित कर लाइन मेक अदास वागदे अरे हर इट पास वाले करेंगे वाले फोटो या मेतन अटकर वाले करें मेतन मे इंपोर्ट की मेन मेकट हर इट पास मम्म इन मे विधर मे वे फोटो या एड करता थिंग वाला तुवाल फोटो या मेतन मे विधर एड कर इट पास वाले मेतन पेन वैती मेन मे वे ऐकन तीन मेन मेतन अपियार इसल गीप ले ऐकन इतनी मेकट गि वाला एड कर इमेज मेन मे इमेज मे विधर टच कर ला मे की पल्ले हट दागण दंग वाले पेन अपियार कलिंग एड कर पीएनजी के पीटी पास मे फोटो एग्या थिंग इट पास वाला मे की सैज मे मे विधर टी का मेक मदीन ती आगे मम्मी मे विधर मेक मदी मेक तीगत हर इट पास वाला आप मे लेकिन मेन मेकट मेकट की अपियार दागत फोटो लोकर मेतनी लोकर अर पीएनजी मेतनी अनलोकर इट पास वाला मे पीएनजी मे विधर टच कर ला वाल मेके मे पेर गिहा वाल मेतन पेनवा शेडो के लाख तीन मेन मेतन मेतन शेडो के लाख तीन थिंग वाला मेक मेन मेरे वनकर मेन मे मेरे मंगे वनकर इट पास वाला मेतन पेन ब्लर रेड्यूस के लाख तीन थिंग एक मेन मेरे वाला टीका कड़कर विसर वगे दागण हर इट पास वाला मेतन मे तीन हर यूट टच कर हर इट पास वाल आपो मेकटर लेकिन आपो आने इट पास एक लोकर मेन मे विधेट इट पास वाले तव इमेज कट कर एक पल्ले डिस्क्रिप्शन लिंक वाले डाउनलोड कर पुला इतनी मेक मम हदप वाले पुला एक डाउनलोड कर पल्ले डिस्क्रिप्शन हर इट पास एक मम मेन मे मेरे ऐड कर थिंक इट पास वाले मेघ सैज मेन मे मेरे ऐड कर
මෙතන මේ සයිස් කෙනෙක්ට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක වැඩි කරගන්න මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලා මේකේ පල්ලෙහායි මේක ගෙනත් තියන්න මම මේක ආපහු ඇඩ් කරගන්නම් මෙතනින් ගිහිල්ලා මම මේක අයින් කරනවා ඊට පස්සේ මම ආපහු මේ ඉම්පෝට් කියන එකට ගිහිල්ලා මේක ඇඩ් කරගන්න හරි ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා සයිස් කියලාක් ඔයාලා මෙන්න මේකෙන් මේක වැඩි කරගන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලා මේක ගෙනල්ලා මෙතන පල්ලෙහායින් තියාගන්න මෙන්න මේ විදිහට හරියටම මේ කුඩින් තියාගන්න ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා රිලේටිව් පොසිෂන් කියලාක් තියෙනවා මෙන්න මේක ඔයාලා මේකට ගිහිලා මෙන්න මේක ටච් කරා මෙන්න මේ මේ මැද තියෙන එකට උඩ ටච් කරාම මෙන්න මේ විදිහට ඒ අපි ඇඩ් කරගත්ත එක හරියටම මේක මැදට එනවා හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක තව චුට්ටක් මෙන්න මේ විදිහට පල්ලෙහාට කරලා ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා මෙන්න මේවා එකක් මෙතන ගිහිලා මේ සේව් ඇස් ඉමේජ් කියන එක දෙන්න ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා කස්ටම් කියලා එකක් තියෙනවා ඉතින් ඔයාලට තියෙන මෙන්න මේක උඩ මේ විදිහට ටච් කරලා ඊට පස්සේ මෙතන මේ අල්ට්‍රා කියන එක දෙන්න හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ සේව් ටු ගැලරි කියන එක ටච් කරාට පස්සේ මේ ෆොටෝ එක ඔයාලා ගැලරි එකට සේව් වෙනවා ඉතින් ඊට පස්සේ අපි බලමු ඊට පස්සේ මොකක්ද අපිට කරන්න තියෙන්නේ කියලා ඊට පස්සේ ඔයාලා PicsArt කියන ඇප් එක ඕපන් කරගන්න මම මෙන්න මේ විදිහට මේ ඇප් එක ඕපන් කරගන්නවා ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ටච් කරලා මෙතනින් ඔයාලා ගැලරි එක ඕපන් වෙනවා ඉතින් ඔයාලා තියෙන්නේ අපි අර ඉස්සෙල්ලා Pixel Lab එකෙන් හදාගත්ත ෆොටෝ එක මෙතනට ඇඩ් කරගන්න මම මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක ඇඩ් කරගන්නවා හරි මම මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක ඇඩ් කරගත්තා ඊට පස්සේ ඔයාලා මේක මේ පැත්තට ගියාම ඔයාලට මෙතන පේනවා ඇඩ් ෆොටෝ කියලා එකක් තියෙනවා ඉතින් ඔයාලා මේක උඩ මෙන්න මේ විදිහට ටච් කරගන්න හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඉමේජ් එක මෙතනට ඇඩ් කරගන්න මේකත් ඔයාලට පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න මම ඒ ලින්කේ අපි මේ ඇඩ් කරපු හැම ෆොටෝ එකක්ම දාලා තින්නේ ඉතින් ඔයාලට පුළුවන් මේකත් ඒ ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඊට පස්සේ ඔයාලා මේ බ්ලෙන්ඩ් කියන එකට යන්න මේකට ගිහිල්ලා ඔයාලට මෙතන පේනවා ස්ක්‍රීන් කියලාක් තියෙනවා ඉතින් මෙන්න මේ විදිහට ඒකට යන්න මෙන්න මේ විදිහට ඒක සිලෙක්ට් කරගන්න ඊට පස්සේ ඔයාලා මේ අපි ඇඩ් කරගත්ත png එක මේ විදිහට ටිකක් ලොකු කරලා මෙන්න මෙතන මේ උඩින් තියාගන්න මේ අයිනෙන් මෙන්න මේක අයිනෙන් මම මෙන්න මේ විදිහට මේක තියාගන්න ඔයාලට කැමති නම් මේ පැත්ත අයිනෙන් තියන්න පුළුවන් එහෙම නැත්නම් මේ පැත්තෙන් ඔයාලට කැමති තැනකින් තියාගන්න පුළුවන් මම මෙතන අයිනෙන් තියාගන්න මෙන්න මේ විදිහට ටිකක් මේක තව ටිකක් ලොකු කරලා මම මෙන්න මෙතනින් තියාගන්නවා හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ උඩ තියෙන හරි උඩ ටච් කරගන්න මෙන්න මේ උඩ හරි ඊට පස්සේ ඔයාලා මෙතන පල්ල මේ පැත්තේ දකුණු අත පැත්තට ගියාම ඔයාලා මෙතන පේනවා draw කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේකට යන මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා උඩ dot 3ක් තියෙනවා. ඉතින් මේක උඩ මෙන්න මේ විදිහට touch කරලා ඊට පස්සේ මේ save image කියන එක දෙන්න. හරි ඊට පස්සේ ඔයාලගේ photo එක gallery එකට save වෙනවා. ඉතින් ඊට පස්සේ මම ඔයාලට gallery එකට ගිහින් පෙන්වන්නම්. හරි ඉතින් දැන් ඔයාලට පේනවා තියෙන ෆොටෝ එක මෙතනට සේව් වෙලා තින්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆොටෝ එකක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ගොඩක් ලේසියෙන් මේ වගේ ෆොටෝ එකක් හදාගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙමු.